සුබ දවසක් යාළුවනේ. අදත් රැකියා ඇබෑර්තු කිහිපයක විස්තර ඇවිල්ලා තියෙනවා. බලන්න යාළුවනේ ඔයාලට මැච් වෙන රැකියාව මෙතන තියෙනවද කියලා. ඔයාලට සෙට් වෙන රැකියාව මෙතන නැත්තම් යාළුවනේ මතක ඇතුව කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මොකද අපිට පුළුවන් ඒ ඔයාලා හොයන රැකියාව මොන පළාතෙන්ද කොහෙන්ද ඕන කියලා විස්තර හොයලා ඔයාලට උදව්වක් විදිහට කරන්න. ඉතින් යාළුවනේ අපි යමු වැඩි කතා නැතුව කොහොමද පළවෙනි රැකියා ඇබෑර්තු විස්තර කියලා. දෙවෙනි ප්‍රමුඛ පෙළේ කර්මාන්ත ශාලා සඳහා සේවක සේවිකාවන් බඳවාගෙන ලැබේ කියලා තියෙන්නේ. ජෑම් කෝඩියල් සෝයා කිරිපිටි බිස්කට් නිෂ්පාදක ආයතන සඳහා සේවකයන් බඳවාගෙන ලැබේ. දැන්ම අමතන්න කියලා තියෙනවා 077 237 063. 077 237 063 මේ ෆෝන් නම්බරේ දීලා තියෙනවා. වැඩි විස්තර යාළුවනේ ඩිස්ප්ලේ එකේ තියෙනවා. බලන්න කියවලා ඔයාලට සෙට් වෙනවා නම් මේ වැඩේ කරගන්න. ඊළඟ රැකියා ඇබෑර්තුව තමයි යාළුවනේ කොටහේන කොළඹ ආහාර සහ නවාතැන් පහසුකම් නොමිලේ කියලා තියෙනවා. දැන් මම අමතන්න කියලා තියෙන ෆෝන් නම්බරේ දීලා තියෙනවා. බලන්න යාළුවනේ කොටහේන රැකියා අවස්ථාව ලයින් කුක් එකේ තමයි මේක තියෙන්නේ. වැඩි විස්තර ඩිස්ප්ලේ එකේ තියෙනවා. ඊළඟ රැකියා ඇබෑර්තුව යාළුවනේ TVS ප්‍රදර්ශනාගාරය සඳහා කාන්තා පිරිමි දෙපාර්ශ්වයෙන් බඳවාගෙන ලැබේ. අලෙවි නිලධාරීන් ගැහැණු පිරිමි වේයන්ගොඩ නිට්ටම්බුව අවටින් විශේෂයි කියලා තියෙනවා. ෆෝන් නම්බරේ දීලා තියෙනවා 070 40 55 200. ඉතින් යාළුවනේ බලන්න ඔයාලට මේක සෙට් වෙනවද කියලා කතා කරලා බලලා වැඩේ කරගන්න යාළුවනේ. ඊළඟ රැකියා ඇබෑර්තුව තමයි රුපියල් 50,000කට වැටුපක් සමග තුන් වේලම කෑම බීම නොමිලේ නවාතැන් පහසුකම් සහිත ඉතා හොඳ රැකියාවක් ඔබත් කැමතිද කියලා තියෙනවා. 076 63 68 566. ඉතින් ෆෝන් නම්බරේ දීලා තියෙනවා. වැඩි විස්තර ඩිස්ප්ලේ එකේ තියෙනවා යාළුවනේ බලන්න ඔයාලට මේක සෙට් වෙනවද කියලා.